Welcome back, King Fan. මේ ස්ප්ලෑෂ් එක ඇඩ් කරන විදිය තමයි මම කියලා දෙන්න යන්නේ අද. මේ WhatsApp එකට තමයි මම ඒක ඇඩ් කරන්න යන්නේ. ඕකේ FM base WhatsApp එකක් හරිද? මුලින්ම මම APK Pro එකට හරි ඔයාලගේ WhatsApp එක select APK from app එකට ගිහින් ඔයාලගේ WhatsApp එක තෝරගෙන full edit all files දෙන්න. හරි අපි මුලින්ම codes file එක add කරගමු. ඊළඟට ඔයාලා යන්න assist වලට assist වලට ගිහිල්ලා ඔයාලා ඔය result audio කියන mp3 file එක add කරගන්න. ඊළඟට ඔයාලා resource වලට ගිහිල්ලා drawable folder එකට යන්න. ඊට පස්සේ ඔයාලා මගේ ෆයිල් එකේ drawable folder එකේ g-splash logo png එක ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලා layout වලට යන්න. layout වලත් අර විදිහටම g-splash xml එක ඇඩ් කරගන්න. ඊළඟට අපි small file ටික අරගන්න ඕනේ. ඔයාලා ඔය උඩ තියෙන small කියන එක ටච් කරන්න. හරි ඊළඟට අපි යන්න ඕනේ small කියන folder එක ඇතුලේ com කියන folder එක ඇතුළට. දැන් ඔයාලා folder එකක් හදාගන්න group xp කියලා. ඊළඟට ඔයාලා ඒක select කරලා ඒකට group xp කියන folder එක replace කරගන්න. ඊළඟට ඔයාලා ආයි folder එකක් හදාගන්න result audio කියලා. ඊට පස්සේ ඔයාලා ඒක select කරලා මගේ ෆයිල් එකේ result audio කියන folder එක replace කරගන්න. ඊළඟට ඔයාලා යන්න code.txt කියන ෆයිල් එකට ගිහිල්ලා activity කියන code එක select කරලා copy කරගන්න. ඊට පස්සේ ඔයාලා Android mainframe XML එකට ගිහිල්ලා අන්තිමට කලින් තියෙන අන්තිමට application කියලා එකක් ඇති. ඒකට උඩින් paste කරගන්න. ඒකට උඩ තියෙන code එක යටින් enter එකක් ගහලා paste කරගන්න. අන්න එතනින් enter එකක් ගහලා code එක paste කරන්න. හරි ආපහු යන් අපි code file එකට. හරි ඔයාලා මොඩ් කරන්නේ FM OGB WhatsApp එක නම් මෙතන WhatsApp කියන එක ඉස්සරහින් FM GB yo කියලා ඔයාලගේ base එකේ නම දාගන්න. මම මොඩ් කරන්න යන්නේ FM එකක් ඉඳ මම දාගන්නවා FM කියලා. ඔය folder එක ඇතුළට තමයි අපි යන්න ඕනේ හරිද? ඊළඟට ඔයාලා යට code එකේ ඔයාලා FM නම් FM yo නම් yo GB නම් GB මම FM ඉඳ FM කියලා ටයිප් කරගන්නවා.
පස්සේ ඔයාලා මේ කෝඩ් එක කොපි කරගන්න. යට තියෙන කෝඩ් එකත් කොපි කරගන්න. දැන් ඔයාලා යන්න ස්මෑල් ෆෝල්ඩර් එක ඇතුළට කොම් ෆෝල්ඩර් එක ඇතුළට ඒකේ තියෙන FM WhatsApp කියලා. ඒකේ ඇති යෝ කියලා ෆෝල්ඩර් එකක්. ඒකත් ඇතුළේ ඇති යෝ කියලා යෝ ස්මෑල් කියලා ෆයිල් එක. ඒක ඇතුළට ගිහිල්ලා සර්ච් කරන්න අර පළවෙනියට කොපි කරගත්ත කෝඩ් එක. ඊට පස්සේ ඒක සර්ච් කරලා පල්ලෙහාට යද්දී ඒ කෝඩ් එකම එක ළඟ දෙපාරක් ඇති. එක ළඟම ඇති. ඒ කෝඩ් එකට යටින් ආයෙත් ඒ කෝඩ් එකම ඇති. හරි. මේ තියෙන්නේ ඒ කෝඩ් එක මේක. හරිද? දැන් අර දෙවෙනියට කොපි කරගත්ත කෝඩ් එක ඒ සර්ච් කරපු කෝඩ් එක උඩින් පේස්ට් කරගන්න. ඒ කපලා පේස්ට් කරන. ඒ කියන්නේ Elcom FM WhatsApp home activity කියන එක කට් කරලා අර දෙවෙනියට කොපි කරගත්ත කෝඩ් එක පේස්ට් කරන්න. ඊට යට තියෙන එකත් ඒ විදිහටම කරන්න. then save දෙන්න. හරි. දැන් මේකේ සර්ච් කරගන්න WhatsApp කියලා. ඔය පළවෙනියට එන කෝඩ් එක නෙමෙයි දෙවෙනියට එන කෝඩ් එක. ඒ කියන්නේ WhatsApp home activity කියන එක. ඒක ක්ලික් කරන්න. WhatsApp home activity කියන එක. ඔය කෝඩ් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මොඩ් කරන WhatsApp එකේ FM GB වගේ එකක් නම් ඔයාලා FM WhatsApp නම් FM WhatsApp, GB WhatsApp නම් GB WhatsApp, WhatsApp නම් WhatsApp. ඒ විදිහට රීනේම් කරගන්න ඔය WhatsApp කියන තැන ඉස්සරහින්. මම ගහන්නේ FM WhatsApp ඉඳලා මම FM WhatsApp කියලා ගහ ගන්නවා. හරි. දැන් save දෙන්න. හරි. දැන් වැඩ ටික නම් ඉවරයි. build කරන්න තමයි තියෙන්නේ. දැන් ගිහිල්ලා අර code කියන ෆයිල් එක delete කරගන්න. හරි. දැන් build දෙන්න. හරි. දැන් අපි install කරලා බලමු. මම හිතනවා crash එකක් නැති වෙයි කියලා. හරි. අපි open කරලා බලමු. Commercial Dragon හරි. WhatsApp ඔය තියෙන්නේ privacy එක වැඩිලා තියෙනවා. හරි guys, අදට වීඩියෝ එක ඉවරයි. තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.